ඒ පොඩ්ඩක් බිම් බලන්න බලන්න. අඩෝ මේ අපි තනියම ආවේ බං, බයෙත් බෑ බං. අම්මට සිරිය උඹ. තනිකර බය හිතෙනවා බං. ෂේප් එක නම් මට්ට ඒ ලයිට් ඔය ගානට තියාගමු. ඈ කොහොම තමයි ස්විච් එක. අඩෝ දැන් අපි ගේ ගාවට ආවට දැන් මේ බයයි බං. මොකෝ කරන්න තියා. අඩෝ මේ හැමතැනම දොරවල් තියෙන බලන්න මේ සද්දත් ඇහෙනවා බං. බලන්න සත්තුත් ඇති ඈ. දැන් අපිට එහා පැත්තෙන් ගිය හැකි ගිය වටේ එහෙ යන්න බයයි බං, කරුවලයි බං. ගමේ උන් කියලා නේ බං මේක හැමදාම සද්ද එනවා බලු පෙරලෙන සද්ද. ඔව් බං. නෑ මේක එහෙම ලොකු සීන් එකක් නෑ බං, මේ වත්තේ අර වැඩ කරපු එක්කෙනෙක්ගේ සීන් එකක් තමයි තියෙන්නේ බං. මහා ලොකු සීන් එකක් නෑ. උඩ වටෙත් අල්ලන් අපිට ෂුවර් නෑ නේ බං. පළවෙනි පාර නේ ආපු. එහා යමන් දැන් මෙතන ඉඳලා දැන් නෑ වටෙන් යමන්. ලයිට් එක ඩිම් ඉස්සරහින් බලයන්. මේ වීඩියෝ කරගන්නත් එපා. මෙතන ජනේලෙ දාන්න බලන්න. මේ ජනේලයක් තියෙනවා. ෂේප් එක උඩින් බලන්න, උඩින් අල්ලන්න. ගයිස් ඔයාලට පේන දේවල් බලන්න. මෙන්න එක කාමරයක් මේ මේකෙන් ගබඩා සද්ද කාමරයක් එනවා කියනවා. ගබඩා කාමරයක් වගේ මේ නේ බං. වත්තේ බඩු නේ බං තියෙන්නේ එක එක වැඩ කරන. ඒත් බං ගොඩ කලින් ඉඳලා ඉබ්බත් අර මොකද්ද උඩ තට්ටුවක් වගේ එකක් තියෙන්නේ. අපි අද ඕක නම් කොහොම හරි යන්න ඕනේ. උඹ ඉස්සරහින් ගිහලා නෑ නේද උඩ? මේ මෙතන එන ගැට්ටක් නේ බං තියෙන ගමන. අඩෝ දැන් මේ බලන්න බලයන් යකෝ අර ඉස්සරහට උඹ බං බය බෑ බං. මේ මෙතන එහෙම මොකු ඉන්නවද දන්නේ නෑ බං. එකපාර ඔය යන්නත් හොඳ නෑ. ගයිස් ඔයාලට පාර ඉබ්බලු බලනවා වගේ. බලපන් හොඳට මේ වයෙන් එහෙම. ගායිස් අපි මේ ආවට හෙන බයෙන් ඉන්නේ. මොකද කිව්වොත් මේ ගෙදරට වීදුරු තියෙනවා බං මේ. බලන්න මේ නේ. අම්මට සිරි බලාගෙන බං මං දැක්කේ නෑ බං කියනකම්. ලැබුණා නම් තමයි වැඩි. ඔන්න ගයිස් ඔයාලා ෆෝකස් කරා පේනවනේ. මේ මං බලන් බලන් හරියට අල්ලන් ඈ. ඔව් ඈ. ඔව් මං මේ දුර මේ ජනේලෙ කොළ තියෙනවා බං මේ අල්ලන් මේ. අම්මට සිරි මෙතන නම් නෑ. අඩු මේ මෙතන බිත්ති. ආ මොකක් හරි එතනක් තියෙනවා. දැන් මේ ගෙදර අපිට මේ බය පොඩි සද්ද එක්ක නෑ. අඩෝ ඔය කොලයක් ඇවිත් මෙතන ඔය. ඔය නෙමෙයි බං ආ හරි ඒ වුණා. අපි පොලිසියෙන් යන් අම්මට සිරි. කවුද බං ඒ? ගායිස් සද්ද ඇහෙනවා. දැම්ම දිහාම ඇහෙනවා. තාම අපි කිසිම දෙයක් හිතුවේ නෑ. අපි මේ දැන් බය වෙලා ඉන්න තනිකරම. ඇත්තටම කිව්වොත් අපි මීට කලින් මේකට ඕන තරම් දවල්ට ඇවිත් තියෙනවා. හැබැයි මේ පළවෙනි පාරට තමයි රෑට ආපු. දැන් බිම්බෙකුත් ඉන්නවා බං. ආ ඕක වෙන්න ඇති සද්ද බං දැම්ම දිහා බය වෙනවා බං. මොකද ඇත්තටම ගයිස් අපි අම්මට බලන්න උන් ගස් කෙඹ පණිය. මේ පොඩ මේ අම්මා දඩ කැරයවන්නේ බං. කෙලවරක් පේන්නේ නෑ. ඔව් බං. ලයිට් ඩිම් කරාම අපි ලයිට් මදි මේක ඔෆ් කරාම. ලයිට් ඉන්නේ නෑ. නැත්තම් ඉවරයි රෑට. අපි විතරයි ඉන්නේ මෙතන. ලොකු කෙනෙක් නෑ. පොඩ්ඩක් මෙතන අල්ලන් මේක මේ මොකද්ද මේ බං? අඩෝ යකෝ දැන් බංකුත් තියෙනවා බං හරි අර. අම්මට මේ කොහෙද කියන්නේ බං? ඕක ඔෆ් කරා. ඕක ඩිම් කරා. ඕක ඩිම් කරා. ඩිම් කරා. අර අම්මට සිරි. ගයිස් ඔයාලට පේනවද දන්නේ නෑ. කනත්තක් වගේ පේන හැටි තියෙනවනේ මේ වත්ත. තනිකර හොරමස් ඕක කරා. ඕක තනිකර හොරමස් ඉන්නේ නැති ඉන්නේ මේ. පරෙන්ගු ෂේප් එකේ මේ මෙතන අම්මට ජනේලයක් බං. බලන්න මේ එන්න ජනේලයක් බං. අම්මට මේ කහ පාට මොකද්ද බං තියෙන්නේ? ඒ නේද? මොකක් හරි එකක් වෙන්නේ දැන්. අඩෝ මේ ජනේලෙ මේ ඕක ඔෆ් කරා. අරක වගේම දාන්න බලන්න. අර ලයිට් එක දාන්න මෙතන අල්ල. නිකන් දාන්න මෙහෙම. මේක දාන්න මේක දාන්න මේක දාන්න මේක දාන්න. ඔව් ඒක තමයි ඊයේ දැන් පෙවුනේ. මං මේ ආ මට අද උඩට පේනවා ගියාකෝ. අඩෝ. අඩෝ. මේ කාමරේ තියෙන බලන්න. ඔව් ඔව්. අඩෝ බය වේ බං අපි ආවට. ඒ අර මේ පොඩ කට මේ අල්ලන්. අම්මට ඉස්සරහා දුර නේ බං. මේ බං මේ ගෙදරද ලයිටින් වැඩි බං. ලයිට් ඔෆ් කරන් සින්දුව එක තියන් උඹ ඕක දැම්ම ඔෆ් කරන්න එපා. උන් ආන් එහෙම අල්ලහන්. ඒතර එන ඔල්ම වයිබ් එකක් තියෙන්නේ. මේ මේ. මේක නේද ඒතොර ගෙදර. ආ අර තියෙන්නේ බාත්රූම් එක. අරක බාත්රූම් එක නෙමෙයි බං. කවුළුවක් තියෙන්නේ. දැන් අපි මුලින්ම දැන් ප්ලෑන් එකක් ගහ ගන්න ඕන. අපි දැන් සෙල්ෆි කැමරාව එකට දාගමු. මෙතන ලොකු ජනේලයක් තියෙනවා. අම්මට. අරක දැන් අරක බාත්රූම් එකක්වත් මේ ටොයිලට් එකක්වත් නෙමෙයි බං. මෙන්න මෙතන තමයි කවුළුව තියෙන්නේ. මේ බලහන්කෝ. බිම්බ ගෑවෙන සද්දයක් එනවා. හ්ම්? බිම්බ ගෑවෙන සද්දයක් එනවා. හ්ම්. ඉතින් යාළුවනේ ඔයාලට අපිව පේනවත් දන්නේ නෑ. අපි දැන් හිනටම බය වෙලා ඉන්නේ. ඊ අමුතුම සද්දයක් එනවනේ බං. මොනවද බං ඒ සද්ද? බටලයින් තියෙනවා ඒ අඩු ටැප් එකක් තියෙන සිරුර අල්ල බලන්න පොඩ්ඩක්. නෑ බං නෑ බං. ඒ වුණාට බං මේ ටික නම් අලුතෙන් හදලා තියෙන්නේ බං. මේ මේක හදන එක හොඳට හැදුවා. අම්මට මේ මොකද්ද බං? ඒක නෙමෙයි. ඒ මට දැන් මේ ටොයිලට් එක කියලා. මේක ෂුවර් එකම ටොයිලට් එක මේ බටේ තියෙන්නේ. මේක අපරේ මේ මේක අපරේ දොරක් තිබුණේ නෑ මේකට. එහා පැත්තේ දොරක් අපි තිබුණේ. වැඩි කෑ ගහන්න බං. හොර ගන්න බං. මේ නෑ මේ මේක මොකද්ද බං? ගගන ඉස්සරියා. මේක පොඩ්ඩක් කෑ ගහන්න. වටේ බලන් අපිට මොනවා වෙයිද දන්නේ නෑ. ගලක් තියලා ඉන්න බෑ ඒක. ඊට මං මරින්න. මං කවුද යකෝ ගලක් තියලා බං? ටොයිලට් එකක් තියෙන ගයිස්. බලමු අපි මේවා මේ ගියේ නැති වුණාට මේවා ඔක්කොම බලන්න ඕනේ. අපි ආව නම් දැන් වැඩේ කරන්න යන්න. අම්මට සිරි මෙන්න කවුළුවක් තියෙන අපිට සුපිරි වැඩේ කරගත්ත හැකි. ඉතින් ගයිස් අපි මේ කිසිම මේ ගෙදරට හානියක් කරන්නේ නෑ. මේකේ අර තියෙන හොල්මන් ඉන්නවා කියන එක විතරයි බලන්නේ. මේ මං කියන්නේ මං මෙතන නිකන් කැමරා එක දාන්න. ටෝච් එක අල්ලන් මේ කකුල් දැල් තියෙනවා. කෝට්ටක් ගනි. ඉතින් යාළුවෝ මොකුත් කරන්න බෑ. වරෙන් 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 වරෙන්. කවුද මේ මෙන්න මෙතන තියෙන පොඩි කවුළුවක්. අපි දැන් කරන්නේ ඒකෙන් මේ කැමරා එක දානවා. ඔයාලට මොනවා හරි පේනවා නම් අනිවාර්යෙන් බලන්න. ඒකෙන් අපිට මෙන්න මේ අඩි සද්ද එනවා. අපි දැන් මේ අනිත් එක්කෙනා ඒවා බල බල ඉන්නේ. අපි එහෙනම් කැමරා එක දාලා බලමු. ටෝච් එක ඔව් ෆ්ලෑෂ් එක ඔන් කරලා ඉන්නේ. ඔන්න යාළුවනේ අපි දැන් මේක දානවා. බයයි බං. පේන්නේ අපි මේ කැමරා එක දානවා. ඔය වගේ දේවල් තමයි පේන්නේ. ඔයාලට මං අන්තිමට එඩිට් එකේ දාන්න වෙන්න බං. මොකද? ඔහොම කෙනෙක් එළියටම මේ අපි මේ හරියම මොකෙක් හරි එනවා නම් ටක් ගාලා හැංගෙන්න මොකක්ද දන්නවද? අපි මේ මිනිස්සු බය කරන්න හදනවද දන්නේ නෑ බං. දැන් බලහන් අපි මේ වත්තේ හැමතිස්සෙම ඉන්නවා ඕන දෙයක් කරනවා. මේ බය බලහන්කෝ. ඒ යන්න බයයි ඔය. සීරාම බය බං. එදාට වඩා බයයි. අඩෝ ඈ එදා ඇත්තටම ගයිස් බොරු කියන්න ඕන නෑ අපි ඌට කලින් දවසක මේකට ආවා නිකන් මේ වගේම ඔය මේ වීඩියෝ එකක් කරන්නේ මේ රෑ ඇවිල්ලා හොඳටම බය වෙලා ගියේ. හැබැයි එදා නම් වටේ ගෙවල් වල මේ ලයිට් තිබ්බා. අද මේ ලයිටුත් නෑ බලහන්කෝ. ගයිස් ඔයාලට පේනවද දන්නේ මේ ටෝච් එක එළිය විතරයි තියෙන්නේ. මේ මෙතන ගෙදරක තියෙනවා එච්චරයි තියෙන්නේ. ඒ ගෙදර කට්ටිය නැද්ද මොකද? වැඩි මේ වැඩි සද්ද කරන්න එපා මොන දෙයක්ද දන්නේ නෑනේ බං. දැන් ළඟටම එන සවුන්ඩ් එක ඇහුණානේ. ඌම ෂේප් එකේ යමන් දැන් මෙතන ඉන්න එක නරකයි ඈ. බයයි බං. යන්න ඇත්තටම බයයි. මේ මං ඉස්සරහින් යමන් කොහොමද ෂේප් එක? මේ අපි දැන් මේ දොර ඇරියනේ ඔහොම වහන්න ඕනේ. අපිට දැන් බලන්න ඕනේ අපි ගියාට පස්සේ මේකට කවුරු හරි ගියාද කියලා. මේ ඉන්න දොර ගානට ඔහොම. ගලක් තියෙනවා. වීඩියෝ එක මේ කරගන්න. මේ ගල තියෙන්න ඕනේ අපි ඊළඟ දවසේ එනකොටත් ඈ. ඔහොම යමු ෂේප් එක. මේ වැඩි ලයිටින් දාන්න එපා. මං දෙකේ දැන් මේ උදැල්ලක් එහෙම දැක්කොත් දුවපන් ඈ. මේක අර සීන් එකෙත් පොඩ්ඩක් තියෙන උදැල්ලක් සීන් එකක් ඈ. ඊළඟටම කියන්නේ බලන් උදැල්ලක් වගේ. උඹ බයයි බං. ඒ පෝල් එකට යන්න නම් බෑ වගේ. අඩෝ අම්මට සිරි පොකුණු ළඟට යන්න බෑ බං රෑට. ගොපුළු යකා ඉන්නව නේ. ගොපුළු යකා නෙමෙයි බං පොකුණු ගාවත් මොනවා සීන් නැත්නම් අපි ගේ ඉස්සරහට යමන්කෝ. බයයි බං. දැන් නම් කොහෙවත් යන්න එපා. අපි ඉඳගෙන පොඩි කාලේ. අපි මේ ගෙදර ටික වෙලාවක් හිටියා. ටික වෙලාවකින් අපිට නාඳුනන ශබ්ද ඇහෙන්න පටන් ගත්තා. ඉතින් ගයිස් දැන් නම් අපි යන්න හදන්නේ. අද නම් වැඩි වෙලා ඉන්නේ නෑ. අපි හොඳටම බය වෙන සද්ද එනවා ගයිස්. අපිට දැන් තියෙන්නේ මෙතන තමයි හෝඩුව. අපි දැන් උතුර. අද නම් ඇතුළට යන්න බැරි නෑ නේ බං. කොහොම හරි ඊළඟ දවසේ නම් යන්න බලන්න ඕනේ. අද නම් යන්න ඉතින් මේ වීඩියෝ පාර්ට් 1 එකයි ගොඩක් වෙලාවට ඉතින් දැන් අපිට මේ ගොඩක් බය වෙලා ඉන්නේ පළවෙනි දවසේ නිසා අපි යනවා ගයිස්. මේ ලයිට් එක ඔන්න බෑ. මේ මොකද? අඩෝ බං මේ අඩෝ බං මේ ටින් වලින් අඩෝ මිනිහෙක්ද බං මේ වහලයක් උඩ ඉන්නේ ක්ෂණිකම. අඩෝ. එන්න එන්නම මේ දේවල් දරුණු වුණ නිසා අපි වීඩියෝ එක එතනින් නැවැත්තුවා. තවත් වීඩියෝ එකකින් හමු වෙමු..